ආයුබෝවන්, මම මානෙල් ගමගේ. අද වීඩියෝ එකෙන් පෙන්වන්නෙත් හරිම ලස්සන ක්‍රමයක්. එම්බොස් පේන්ටිං. එම්බොස් පේන්ටිං හරිම ලස්සනයි, අපිට බොහෝ දේවල් සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ළමා ඇඳුම්, කාන්තා ඇඳුම්, බෙඩ් ස්ප්‍රෙඩ්ස්, ඒ වගේ හුඟක් දේවල්, නොයෙක් දේවල් සඳහා ටී-ෂර්ට් වලටත් මේක හරිම ලස්සනයි. ඉතින් මේකේ එක් දින පන්තියක් තියෙනවා. කැමති අයට සහභාගි වෙන්න පුළුවන්. මම WhatsApp මේ නම්බර් එක මේකේ දානවා. එතකොට මට WhatsApp message එකක් දාන්න. එතකොට පන්ති විස්තර දැනගන්න පුළුවන්. රෙදි පින්තාරු වල අපිට ක්‍රම රාශියක් තියෙනවා. ඉතින් මේ නිකම්ම මං හැමදාම ඕක කියනවනේ. තීන්ත ටිකක් අරගෙන රෙද්දක් මත ගාන එක නෙමෙයි රෙදි පින්තාරු කියන්නේ. ඒ විවිධ ටෙක්නික්ස් තියෙනවා. ඉතින් ඒවා ඇත්තටම ඉගෙන ගත යුතුයි අපි යම්කිසි ව්‍යාපාරයක් හෝ අපිට වුණත් හරියට කරගන්න නම්. දැන් හුඟක් දෙනෙක් වැරදියට කරාම තමයි අර නොයෙක් ගැටලු ඇති වෙන්නේ.